පින්වතුනි, කවුරු හරි අපිට වරදක් කළාට පස්සේ අපේ හිත ස්වභාවයෙන්ම උත්සාහ කරන්නේ ඒ ගැන නැවත නැවත මතක් කරමින් සිහිපත් කරමින් ඒ වෛරය වර්ධනය කරගන්න. ඒ වුණාට බුදුරජාණන් වහන්සේ අපිට දේශනා කළේ කවුරු හරි මට බැන්නා, මට ගැහුවා, මේ විදිහට හිතමින් සිටින තාක්කල් ඒ වෛරය නිවෙන්නේ නැති බව. හැබෑම සාමය උදා වෙන්නේ අනිත් අය කරපු වැරදි අමතක කරලා මෛත්‍රියෙන් යුක්තව ඒ වෛරය හිතින් අතහැර දැමූ දවසට. අතහැරීම තුළින්ම පමණයි සිත සදහටම නිදහස් කරගන්න.